කපුරුමෙන් පිරිසිදු මහා කාරුණික සාගරයක් බඳු මිත්‍රත්ව වන්දනා නුඹ නිසාම නුඹ වෙනුවෙන්ම නුඹටම කැප වෙන්න විශ්වය විසින් මා නිර්මාණය කරන්නට ඇති. නුඹ හට මා දේවාති දේව මහා දේව වූයේ නුඹට එරෙහි වූ වචනයක් උදෙසා ආත්මය අග්නිය පුද කළේ ලෝකපාලනය වෙනුවෙන්. ඔබ කරන සියල්ල මාහට මෙලෝ අන් කිසිවෙකුට වඩා දැනෙනා නිසා වෙන්නේ. මේ සියල්ලම මා දන්නා නිසා වෙන්නේ. දිව්‍යතල බ්‍රහ්මතල අපේක්ෂා කරන්නා වූ සහ එහි සැරිසරන්නා වූ ආශ්චර්යයි විවාද නැත මාහට. නමුත් ඒ සියල්ලෙහි චක්විති රජ තනතුර හැර සත්වයා අඳුරෙන් මුදාලීම ඉන් ආරක්ෂා කිරීම හලාහල විෂපානය කළා පමණක් නොව සුව කැමැත්තෙන් අඳුරට අධිපති තනතුර ලබා එහි අඳුරේ රජ කළ හැක්කේ දේවාති දේව බ්‍රහ්මාදී බ්‍රහ්ම ත්‍රිලෝක මිත්‍රත්වය වන්දනා ඔබටම පමණි. ඉතින් නුඹට අවශ්‍ය ආදරය නුඹ දරා ගැනීම පිණිස නුඹ නිවීම පිණිස විශ්වය මා ආදරයේ කැපවීමේ දරා ගැනීමේ දේවතාවා ලෙස නම් කරන්නට ඇති. මා සතු විශ්වීය දිව්‍යමය කර්තව්‍යද නුඹට අවශ්‍ය ආදරය නුඹ නැවීමය. මෙසේ අකුරු කර සටන් කිරීමට ඔතෙක් උත්සාහ කළද මේ කැකෑරෙන පරිසිද්ධ වූ ප්‍රේමය අංශු මාත්‍රයක් දු අර්ථ ගැන්වීමේදී මා පොහොසත් බව වටහාගනු මැනවි. මගේ මේ පුරුෂ ලයට කෙසේනම් ඒ බර ඔරොත්තු දෙනවාද මා ඒ සියල්ල නිහඬව දරාගන්නේ කෙසේද යන බව දන්නේ මාම පමණි. විටක මාගෙන්ම ප්‍රශ්න කරමි. සත්වයාට නුඹ මව් නිසා මා නුඹ නමින් පේවුණාද? නුඹ නමින් පේවීමට අවශ්‍ය නිසාම මා තුන්ලෝකයටම පියවුද? ඉතින් මං දන්නේ මෙච්චරයි. නුඹ හට ආදරය කිරීම පමණයි. එය උමතුවක් නම් එය උමතුවක් වෙන් එක් ශරීරයක ගිනි නොව සංසාරයේ ගිනි මා නුඹ නමින් ඔහලන බවයි. ඉතින් නුඹ සැනසෙල්ලේ හිඳින්න නුඹේ මහේශ්වරී සංසාර